මාමේ කොහොමද ඉතින්? ආ මේ මොනවාද? බත් එකක්. කමුද මට බත් කඩක් කවන්න බැරිද? නෑ. බත් කඩක් කවන්න මං කාලා නෑ. ඈ කමුද? කවල් හම්බෙන්නේ. කෑවේ නෑ බෑ මම හරි බඩගින්නේ ඉන්නේ. ඈ දෙන්නකෝ කට. කවල් එකක්. කමක් නෑ හරි බඩගින්නේ යන්නේ මම. මට කවන්න බැරිද බත් කඩ? නෑ කරන්න ඕන. මට බත් කඩක් කවන්න බැරිද? කවන්න බෑ. කවන්න. ඇලෙනවනේ. නෑ නෑ. විස්තර ටිකක් දැනගන්න ඕන. ඈ? ඇයි පාරේ ඉන්නේ? ඇයි පාරේ ඉන්නේ? මම මේ අද ගියේ නෑ මේ වැඩකට ගිහිල්ලා මෙතන ඉන්නවා මේ ඇස් පේන්නේ නෑ කන් ඇහෙන්නේ නෑ. පුතලා දුවලා නැද්ද? ඉන්නවා පුතෙක් ඉන්නවා දෙකක් දුවෙක් ඉන්නවා 30ක් විතර. ඈ? ගොල්ලට පිස්සු. මට හිතුණා ඔයාට උදව්වක් කරන්න. ඈ? ඇත්තට මං උදව්වක් කරන්න ආවේ ඔයාට. ඔව් අවංකව උදව්වක් කරන්න ආවේ. ඔව් ලොකු උදව්වක් කරන්න ආවේ. ඔයාට ඕන උදව්වක්. මාමේ එතකොට ඔයා කොහොමද දවස ගෙවන්නේ කොහොමද? ඈ? දවස ගෙවන්නේ කොහොමද? දවස ගෙවන්නේ කොහොමද? දවස ගන්නද? නෑ දවස ගෙවන්නේ. මම ගුලි වැඩේ කරනවනේ. ආ එහෙම. මහා ගෙඩි කෑම දුන් දේවා. ඈ වත්තා. ඔය වත්තක් කියන්නේ ඉතින් ටිකක් ඔය 40ක් විතර. ඈ? ඔය 10ක් විතර දුන් දේවා. ඈ? ඒ ගාන තමයි ගියාවේ. එතකොට මේ නිදියන්නේ කොහෙද? ඈ? නිදියන්නේ. මම ගෙදර යනවා යාගොඩ ඉන්නේ. අද ගියේ නෑ මේ එකට අමාරු මෙතන ඉඳ ගත්තා. මෙතන ඉඳ හදන්නේ. කන් ඇහෙන්නේ ඇස් පේන්නේ නෑ. ආ. රෑට යන්නේ නෑ වැඩි. දැන් වයස කීයද? මට දැන් 75. 75. හරි. මං ඔයාට පොඩි උදව්වක් කරන්නම්. ඔයා මට බත් එකක් දුන්නා, කැව්වා. හරිද? ඔයාට මං උදව්වක් කරන්නම්. ගන්න. ගන්න. ඔයාට මට ඕනේ ඔයා තියාගන්න. මම නැද්ද? කමක් නෑ ඔයා තියාගන්න. බොරු. බොරු නෙවෙයි ඇත්ත. ඇත්ත දෙයියෝ ගන්න. ඈ? ඇත්ත. අර ගානක් තියෙනවා. ඔව්. එපා එපා එපා. ඔයා තියාගන්න. ඔයා තියාගන්න. ඔව් ඇතිනේ මට 2000ක් දෙන්න. නෑ. කමක් නෑ. දැන් ඔයා සතුටින්ද කියලා මං අහන්නේ. සතුටින් තමයි. දැන් ඔය මුදල් ලැබුණට ඔයා සතුටින්ද? ඔව්. හරි. දිනට සන්තෝෂයි. සන්තෝෂයි. දැන් ඔයා මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕකෙන්? මේකෙන් කනවා ඉතින් කොල්ලට කන්න දෙන්න ඕන. එහෙනම් ඔයා යන්නකෝ අපි යනවා එහෙනම්. අනේ බුදු වේවා. ඔව් අපි යනවා. මේ කණ්ඩ. කණ්ඩ ඕනේ නෑ. කෑවා වගේ තමයි. ඔයා සතුටින් නම් මමත් සතුටින්. ඔයා සතුටින් හරි. දැන් මං යනවා. පහක් දාන්න. ඈ? පහ. පහක් දාන්න පහ. පිට් එක. ඒක පිට විතර මට අනේ හරි නේ? අපි යනවා එහෙනම් ඈ. අනේ සල්ලි එපා ඔයා තියාගන්න. අනේ බුදු වේවා. මහත්තයා බුදු වේවා අනේ දෙයක් පිට.